අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 9 එක තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකේ තියෙන scenario එක අපිට question set 8 එකේ හම්බෙච්ච scenario එකමයි. ඒ වගේම මේකදී අපෙන් අහලා දෙන ප්‍රශ්න 1 2 සහ 3 වෙනි ප්‍රශ්න තුනම අපිට කලින් set එකේදී හම්බෙච්ච ප්‍රශ්න තුනමයි තියෙන්නේ. ඒක නිසා මම ඒක මේ වීඩියෝදී කතා කරන්න යන්නේ නැහැ. අපි අද 4 වෙනි ප්‍රශ්නේ ඉඳන් කතා කරගෙන යමු. මේකදී 4 වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අපේ mobile phones වල brand එක Huawei වුණ සහ price එක 40000ට අඩු products හොයාගන්න කියලා. ඒ වගේම පස්වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙනවා අපේ customers ලගේ gender එක female වෙන customers හොයාගන්න කියලාත්. ඒ වගේම අන්තිම ප්‍රශ්නේ අපිට කියලා තියෙනවා අපේ product table එකේ brand එක Vivo වෙන product එක හොයාගන්න කියලා. මේ විදිහට තමයි අපිට අපේ ප්‍රශ්න ටික බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට අපේ CODInARD කියන software එකට ගිහිල්ලා අපේ ප්‍රශ්නට උත්තර ටික හොයාගමු. මම මේ විදිහට අපේ CODInARD කියන software එක open කරගත්තා. මම දැන් ඉන්නේ අපේ mshop කියන database එක ඇතුලේ. මෙතන මම query ලියන්න පුළුවන් tab එක open කරගෙන තියෙනවා. ඒ වගේම අපේ හතරවෙනි ප්‍රශ්නට අපි මෙතනින් උත්තරේ හොයාගමු. ඒකදී කියලා තියෙන්නේ අපේ brand එක Huawei වුණ සහ price එක 40000ට වඩා අඩු වෙන product එක හොයාගන්න කියලා. ඒකට අදාළ query අපි මෙතනින් ගියාගමු. ඒකට අපි පාවිච්චි කරන්නේ select query එකක්. මේකදී select all from කියන එකත් එක්ක අපේ table name එක දෙන්න ඕනේ. මේකට මම අපේ product table එක specify කරගත්තා. ඊළඟට අපිට මෙතනින් අපේ condition එක දෙන්න ඕනේ. මෙතනින් අපිට conditions දෙකක් බලා ගන්න තියෙනවා. මම පළවෙනි condition එක විදිහට අපේ Huawei brand එක දෙනවා. මේ විදිහට මම පළවෙනි condition එක දුන්නා. අපිට තව condition එකක් add කරගන්න තියෙනවා. ඒක නිසා මම මෙතන and කියන logical operator එක පාවිච්චි කරනවා. ඊළඟට අපි අපේ දෙවෙනි condition එක add කරගමු. ඒකෙදී අපිට තියෙන්නේ price එක 40000ට වඩා අඩු වෙන. ඒක නිසා අපි මෙතනින් assignment operator කෙනෙකුට less than කියන operator එක තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට අපි අපේ value එක මෙතනින් සාමාන්‍ය විදිහටම දෙනවා. මෙතනින් අපේ query එක අවසන් නිසා මම මෙතනින් semicolon එක දීලා අපි මේක run කරගමු. මේ විදිහට run කරගත්තාම අපේ price එක 40000ට වඩා අඩු වෙන සහ brand එක Huawei වෙන product එකට අදාළ details ටික අපිට මෙතනින් බලා ගන්න හම්බෙනවා. මේ විදිහට තමයි අපි හතරවෙනි ප්‍රශ්නෙට අපි උත්තරේ හදාගන්නේ. ඊළඟට අපේ පස්වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙනවා customer table එකේ gender එක female වෙන customers ලගේ details ටික ගන්න කියලා. ඒකට අදාළ code එකත් අපි මෙතනින් ලියගමු. ඒකටත් අපි select all from කියන එකත් එක්ක අපේ table එක specify කරගන්න ඕනේ. ඊළඟට අපිට තියෙන්නේ අපේ condition එක දෙන එක. මේ විදිහට මම where clause එකත් එක්ක අපේ condition එක වෙනවා. gender එක සමානයි female ද කියලා බලනවා. මේ විදිහට මම query එක ලියාගෙන මේක run කරගන්නවා. මේ විදිහට run කරගත්තාම අපේ gender එක female වෙන customers ලගේ details ටික අපිට මෙතනින් හම්බෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ පස්වෙනි ප්‍රශ්නෙට අපි උත්තරේ හදාගන්නේ. ඊළඟට අපේ අන්තිම ප්‍රශ්නෙට ගියොත් එහෙම එනිදී අපිට කියලා තියෙන්නේ අපේ product වල brand එක Vivo වෙන products ටික හොයාගන්න කියලා. ඒකනත් අපි මෙතනින්ම select code එකක් හදාගමු. මේ විදිහට මම ඒ query එකත් හදාගත්තා. අපේ product table එකේ brand name එක Vivo වෙන product ටික පෙන්වන්න කියලා. මම මේක මේ විදිහට run කරගන්නවා. මේ විදිහට run කරගත්තාට පස්සේ අපේ brand name එක Vivo වෙන product ටික අපිට මෙතනින් හම්බෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ අන්තිම ප්‍රශ්නෙට උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ විදිහට තමයි අපේ question set 9 එකට අදාළ ප්‍රශ්නවලට උත්තර ටික අපි හදාගන්නේ. අපි question set 10 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.